ඊළඟ පැය 30ම පොළොව යට මේ පෙට්ටියේ වැල්ලිලා ඉන්නයි හදන්නේ. මේ තමයි මම මගේ ජීවිතේ කරන භයානකම. ඊට ගැන හොඳ කන්ටෙන්ට් දාන YouTube පැත්තේ. බලමු මාත් එයා වගේ අමුතු වීඩියෝ එකක් කරන්න බලමු. මේකේ මොනවා වෙයිද කියලා. අනිවාර්යෙන් බලන්න. Hey, y'all, come look at this. ඇයි බලනවා ඇති මේ ඒ අකුරක් අදින්නේ කියලා. Chat GPT එකේ අහලා බලමු. Stop it. Get some help. මම තීරණයක් ගත්තා ඌට මැසේජ් කරලා වැඩක් නෑ කියලා. ඊට පස්සේ මගෙන්ම ඇහුවා. What? Bro, what are you talking about, man? මෙහෙම තිබ්බ හරිම ශෝචනීය සත්‍යයක් වුණේ. මම මුලිය ඉන්නකොට මට අමුත්තක් දැනුණා. මං පෑන යට බලද්දි තුල කැඩිලා තිබ්බා. ඒක හින්දා තමයි මෙච්චර ලී වෙලා නැත්තේ. No, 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 no. Wait, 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 wait. Wait, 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 wait. Why are you running? Why are you?